මේ උතුම් පෝය දවසේ පහන තියලා අපි දෙන්න මේ ලෑස්ති වෙන්නේ වෙසක් කූඩු හදන්න. මෙහි උණබට නැති නිසා අපි ගන්නේ බාබකියු ස්ටික්ස්. හබීබෝලේ නම් කූඩු හදන්න පටන් අරන් දැන් ටිකක් වෙලා. අපිට ඉතින් පුළුවන් විදියට වෙසක් කූඩු හදලා පොඩියට අපි දෙන්න වෙසක් සමරනවා. මේ බලන්නකෝ එයා මට හදලා දුන්න කූඩුව. දැන් මං හදන්නේ මේ හදලා දුන්න කූඩුව ලස්සනට අලවන්න. මං ඉතින් කූඩුව අලවන ගමන් ඒකේ ලස්සනත් සැරින් සැරේට බලන්න අමතක කළේ නෑ. ඉතින් මේ අලවන වෙසක් කූඩු දිහා බලාගෙන හිතන්න තියෙන්නේ උදේ ඉඳන් හැඩවැඩ දාලා මේ වෙසක් කූඩු හැදුවට එක හුළඟක් එක වැස්සක් ආව ගමන්ම මේ වෙසක් කූඩු කැඩිලා විනාශ වෙලා යනවා. ඒ වගේම තමයි අපේ ජීවිතෙත්. අපි කොච්චර ලස්සනට හැඩවැඩ දාලා ලස්සන කළත් කොච්චර ආදරය කළත් මොන දේ රැස් කළත් මේ ජීවිතෙන් යන්න ඕන වෙලාව ආවම අපිට මේ හැමදේම දාලා යන්න වෙනවා. ඒකට ඉතින් අපිට වෙලාවක් කියන්න බෑ. ඒ නිසා ජීවත් වෙන මේ චූටි කාලේ පුළුවන් විදියට කාටත් උදව් කරගෙන පුළුවන් විදියට අනිත් මිනිසුන්ට ආදරය කරගෙන ජීවත් වෙන්න ඕනේ. වෙසක් කූඩුවක් වගේ ලස්සනට අපි අපේ ජීවිත හැඩවැඩ දැම්මට ඒක විනාශ වෙන්න යන්නේ චූටි කාලයයි. ඒක නිසා හැමෝටම කරුණාවෙන් ජීවත් වෙන්න අපි හිතට ගමු. මෙහෙම වෙසක් කූඩු අලවනකොට ලංකාවේදී පවුලයත් එක්ක එකතු වෙලා වෙසක් කූඩු හදලා එයාලා එක්ක ඒව සතුටින් එල්ලපු විදිය හරියට මතක් වෙනවා. බුදුබණ පාදයක් සවන වැකේවා බුදුගුණ පමණක් සිතට නැගේවා අවසන් වරට මගේ වෙසක් කූඩුව සම්පූර්ණයෙන්ම අලවලා ඒක හැඩවැඩ බල බල ඉද්දි හබීබෝලේ ඇවිල්ලා මේ විහිළු කරනවා. මම ඒකේ හැඩවැඩ බලනවලු. වෙසක් කූඩුව අලවලා ඉවර වෙද්දි අපි දෙන්න එකතු වෙලා ඔන්න රැළි කපන්න පටන් ගත්තා. ලංකාවේ ඉද්දි නම් අපි ඉතින් ගෙදර අයත් එක්ක එකතු වෙලා මේ වගේ වෙසක් කූඩු ගොඩාක් එල්ලනවා. ඉස්සර මායි නංගී තමයි මේ විදියට වෙසක් කූඩු එල්ලන්නේ. මම ආසම වැඩේ තමයි වෙසක් කූඩු අලවන එක. බලන්නකෝ රැලි එහෙම දාලා තියෙනකොට ඒකේ තියෙන ලස්සන බලන්නකෝ අපි දෙන්න එකතු වෙලා හදපු වෙසක් කූඩුව ලස්සනයිද කියලා. ඉතින් දැන් තමයි වෙලාව අපි දෙන්න එකතු වෙලා හදපු වෙසක් කූඩුව එල්ලන්න. හවස් වෙනකම වෙසක් කූඩු හදලා අපි මේ ලෑස්ති වෙන්න මෙහි තියෙන වෙසක් බලන්න යන්න. මෙහි ඉතින් ශ්‍රී ලංකන් කමියුනිටි එකේ ඉන්න චූටි නංගිලා මාලිලා එකතු වෙලා පොඩි පොඩි ඉවෙන්ට්ස් උත් කරලා තිබ්බා. බලන්නකෝ ඒවල තියෙන ලස්සන.
එහෙනම් ඉතින් මගේ අන්තිම ප්‍රාර්ථනාව ලක්වාසී සියලු දෙනාට සියලු සිත් සනසර පින්බර වෙසක් මංගල්‍යයක් වෙන්න කියලා.